අද මම ඔයගොල්ලෝ මං චිත්‍රෙට පෙන්වන්න දන්නේ මාමයිට් નું රස ගන්නපු ෆ්‍රයිඩ් රයිස් එක කොහොමද හදාගන්නේ කියලා. අපි මුලින් බලමු ඒකට අවශ්‍ය කරන දේවල්. අද මම මේ රයිස් එක හදාගන්න ලෑස්ති කරන් තියෙනවා. තඹකතු බාස්මති බත් ග්‍රෑම් 250. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා චොප් කරගත්ත ඉඟුරු, සුදු ලුණු, හීනේට කපාගත්තු මාමු මිරිස් කරලා, එනසා කුරුදු පොතු, කැරට් අලයක් හීනේට කපාගෙන, ලුණු ගස් දෙකක් විතර මේ විදිහට හීනේට කපාගෙන. ඊට අමතරව මම ලෑස්ති කරන් තියෙනවා බිත්තර දෙකක්, තඹගත කොකුල් මස් ග්‍රෑම් 100ක්, බටර් කෑල්ල, ගම් මිරිස් කුඩු, ලුණු කුඩු සහ මාමයිට් තේරෙන්න තියෙන එකමාරතර ප්‍රමාණයක්. අපි දැන් බලමු කොහොමද මේ රයිස් එක හදාගන්න කියලා. මේක පෑන් එකේ ලෙපි තියාගන්න. හඳා ගන්න බටර් කෑල්ල. බටර් එක මියගේ දිග වුණාට පස්සේ මම මොනවද කරන්නේ? මේ මස් කෑල්ල ටික දාගන්න. මේක පොඩ්ඩක් ලා රන්නම් පාරෙන්ට ෆ්‍රයි කරගන්න. මේ විදිහට රන්නම් පාට වෙන්න බැලගත්තා පස්සේ මම මේ මස් ටික මේ විදිහට අයින්ට කරගෙන දැන් මම මේක දාගන්නවා. එනසා උරුදු පොත, ඉඟුරු, සුදු ලුණු. දැන් මේක මේ විදිහට ඉඟුරු සුදු ලුණු ටික පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තා පස්සේ ඒකත් මෙන්න මේ විදිහට අයින්ට කරගන්නවා. ඊට පස්සේ මේකට දාගන්නවා මේ විදිහට බිත්තර දෙක. බිත්තර දෙක මේ විදිහට කුක් වෙගෙන යනකොට මේ විදිහට හොඳට මස් එක්ක කලවම් කරගන්නවා. දැන් මම ඊළඟ මේකට දාගන්නවා ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, පෙත් එක, අමු මිරිස් ටික, සහ කැරට් ටික. දැන් මේක මේ විදිහට පොඩ්ඩක් හොඳට කලවම් කරගන්න. කැරට් ටික තප්පර 30ක් විතර හොඳට සෝඩ කරගන්න ඕනේ. මේක සෝඩ කරගත්තට පස්සේ ඊට පස්සේ මේකට දාගන්නවා මාමයිට් ටික. දැන් මේක මේ විදිහට හොඳට විතරයි කැරට් එකයි කලවම් කරගන්න ඕනේ. දැන් ලිපි ගින්දර අඩු කරගන්නවා. අඩු කරගෙන මාමයිට් එක දිය වෙනකම් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. දැන් මම ඊළඟට මේකට දාගන්නවා ලුණු කොළ ටික. දාගෙන ඒකට මම දැන් දාගන්නවා බත් ටික. දැන් සේරම දේවල් දාගෙන තියෙන්නේ. දැන් මේක අහපො ගින්දරට වැඩි කරගන්න. විනාඩියක් විතර පොඩ්ඩක් ෆ්‍රයි කරගන්න. මේ විදිහට විනාඩියක් විතර පොඩ්ඩක් ෆ්‍රයි කරගත්තා පස්සේ දැන් අපි බලමු කොහොමද මේ බත් එක පිළිගන්නන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මාමයිට් එක රස ගන්නකො ෆ්‍රයිඩ් රයිස් එකක් හදාගන්නේ. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.